ආයුබෝවන් සුබ දවසක් ගැමිරස YouTube channel එක සමග එකතු වෙලා ඉන්න අපේ යාළුවෝ හැමදෙනාටම අද අපි ඔයාලට කියලා දෙන්න හිතුවා ලේසියෙන්ම කොහොමද manioc අලුත් විදිහකට කිරට හදාගන්නේ කොහොමද කියලා දෙන්න. ඉතින් මේක ඊටාම ලේසි. ඒ වගේම ලේසියෙන්ම කරගන්න පුළුවන් ආහාරයක් තමයි manioc කියන්නේ. ඉතින් මුලින්ම අපි මේ වගේ කෑලි ගානට කපාගෙන හොඳට සෝදාගෙන මේ වගේ හට්ටියකට දාලා ඒකට ලුණු කුඩු ටිකක් දාලා මේකට වතුර කෝප්ප 3ක් විතර දාලා මේක තැම්බෙන්න තියාගන්න. සාමාන්‍ය විනාඩි 10ක් විතර තැම්බුවට පස්සේ මේක හොඳට තැම්බෙනවා. ඉතින් මේක ඊට පස්සේ අපි මේ විදිහට පොඩ්ඩක් හැඳි ගාලා බලන්න තැම්බිලාද කියලා. තැම්බිලා නම් මේ විදිහට ලිපෙන් අයින් කරගෙන අපි මේක වෙනම අයින් කරගමු. වතුර අයින් කරලා හීනියට කපා ගන්න සුදු ලුණු, ඒ වගේම රතු ලුණු, රම්පේ, කරපිංච මේ ටික අරගෙන ඔයාලට ඇති පදමට අරගෙන මේක හීනියට කපා ගන්න. කපාගෙන හට්ටියක් ලිපේ තියලා පොල් තෙල් ටිකක් දාගන්න. දාගෙන ඉස්සෙල්ලා අපි අර කපාගත්ත ලුණු, කරපිංච ටික මේ විදිහට හොඳට බද ගන්න සුවඳ එනකන්. ඊට පස්සේ මේකට දාගන්න 3-5 තේ හැන්දක්, ඒ වගේම කහ කුඩු ස්වල්පයක්. මේ කුඩු ඔයාලට ඇති පදමට දාගන්න. අපි තේ හැන්දක් මේකට දාගන්නවා. ඒ ටික මේ විදිහට බද ගන්න. බැදුනට පස්සේ ඔයාලා මේකට දිය කිරි තියෙනවා නම් ඒ දිය කිරි දාගන්න කෝප්ප 2ක් වගේ. ප්‍රමාණය හැටියට ලුණු කුඩු ස්වල්පයක් ඉහ ගන්න මේකට. දැන් මේකට මිටි කිරි කෝප්පයක් විතර තව දාගන්න. දාගෙන ඒකත් හොඳට පැහැෙනකන් මේ විදිහට උතුර ගන්න. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ අපි අර තඹගත්ත manioc ටික මේකට එකතු කරගන්න එක. කිරි ටික උතුරනකන් මේ ටික හොඳට ලිපේ තියාගන්න. ඔන්න අපි ලේසියෙන්ම මේ විදිහට manioc කිරට හදාගත්තා. ඔයාලා බලන්න මේක ඊටාම රස විදිහට හදාගන්න පුළුවන්. හරිම රසයි මේ ක්‍රමයේ. ඉතින් අපි හදාගෙන ඉවරයි. රසය වැඩි වෙන්න අපි මේකට තව දෙහි බෑ එක විතර දෙහි ඇඹුල් දාගන්න ඕන. ඉතින් ඔයාලත් මේ විදිහට දෙහි බෑ එක විතර දෙහි ඇඹුල් දාගෙන මේක හොඳින් කලවම් කරගෙන රස විඳලා බලන්න කොහොමද manioc ව්‍යංජනේ අපි හදපු අලුත්ම ක්‍රමයකට. මේ වගේ තවත් ලේසිම ආහාරයක් අපි ඊළඟ වීඩියෝ එකකට ඔයාලට අරගෙන එන්නම්. වීඩියෝ එක නරඹපු ඔයාලා හැමදිනාටම සුබ දවසක්. තෙරුවන් සරණයි.